දැක්කමත් කටට කෙලවන නුගේගොඩ අච්චාරු කරත්තෙන් ඔයාලා තාම try කරේ නැද්ද? මේක ඉතින් අද ඉඳන් නෙමෙයි හුඟ කාලයක් තිස්සේ කරගෙන යන අච්චාරු කරත්තයක්. මෙතන අච්චාරු වර්ගම 12ක් විතර තියෙනවා. ඉතින් මෙතනට එන හැමෝටම කන්න කලින් මෙන්න මේ වගේ අච්චාරු ටිකක් රස බලන්න දෙන්නත් අංකල් අමතක කරන්නේ නෑ. ඔයාලා කන්න ආසම අච්චාරු එක රස බලලම තෝරගන්න පුළුවන්. උදේ 11:30 වෙද්දිම ඔයාලා මෙතනට ගියොත් අච්චාරු කරත්තෙට අච්චාරු දාපු ගමන්ම try කරන්න පුළුවන්. අපි මුලින්ම ගත්තේ මික්ස් අච්චාරු මීඩියම් කප් එක. මේකට ඇඹරැල්ල, වෙරළු, පේර, අඹ, අන්නාසි, තව පැණි අඹත් දානවා. කොහොමද ඔයාලගෙත් කටට කෙලවුණා නේද? මෙතනින් තව අපි පේර අච්චාරු එක්කොත් අරගත්තා. විස්තර ඔක්කොම කිව්වට තියෙන තැන කිව්වේ නෑනේ. මේ අච්චාරු කරත්තේ තියෙන වැඩි ඈතක නෙමෙයි නුගේගොඩ කැන්ඩි එක ඉස්සරහම. උදේ 11:30 වෙද්දිම අංකල් මෙතනට එනවා. ඊට පස්සේ 1:30 ඉඳන් අනුලා ඉස්කෝලේ ගාව. ඊළඟට 3-4 වෙනකන් නුගේගොඩ යවට අංකල් ඉන්නවා. මෙතනින් ඔයාලා try කරනවා නම් පැණි අඹ අච්චාරු එකයි දිවුල් අච්චාරු එකයි අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඒ දෙක නම් මාරම රසයි. මෙතනින් අච්චාරු try කරලා තියෙන අය ඔයාලට රසම අච්චාරු එක මොකද්ද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරීස් ෆලෝ කරලා තියාගන්න.